අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඩ්‍රෝයින් ටෙම්ප්ලේට් එකක් AutoCAD වලින් හදාගන්න කියලා. එතකොට අපි එදිනදා ජීවිතේදී අපි අඳින ඩ්‍රෝයින් ටෙම්ප්ලේට් එකකට දාගන්න ඕනවා. ඒ කියන්නේ එළියට ප්ලොට් කරද්දී PDF එකක් විතර ගන්නකොට සහ print කරද්දී මම පේරාදෙණිය කැම්පස් එකේ ඉන්ඩස්ට්‍රියල් ඇන්ඩ් මැනුෆැක්චරින් ඉන්ජිනියරින් හදාරන්නේ. එතකොට අපි එදිනදා පාවිච්චි කරන ප්‍රායෝගිකව පාවිච්චි කරන ඩ්‍රෝයින් ටෙම්ප්ලේට් එකක් හදන්නේ කොහොමද කියන එක කියලා දෙන්න යන්නේ. මේ වීඩියෝ එකේදී මම ඔයාලට කරලා පෙන්නන්න යන්නේ A2 size landscape template එකක් හදාගන්න විදිය. ඔයාලත් මාත් එක්ක මේක කරගෙන යන්න පෝර්ට්‍රේට් එකක් හදාගන්න ඕන නම් ඒක ඊට පස්සේ මේක අනුසාරයෙන් ඔයාලට අවශ්‍ය දේවල් අරගෙන කරගත්ත හැකි. මේක හදන්නේ අපේ කැම්පස් එකේ පාවිච්චි කරන ස්ටෑන්ඩඩ් වලට අනුව වෙන කවුරු හරි වෙන විදිහකට පාවිච්චි කරනවා නම් එයාට ඒක විදිහට හදා ගන්න පුළුවන්. එහෙම විශේෂ විදිහක් නැත්නම් මේ විදිහටම හදා ගන්නත් පුළුවන්. හරි අපි වීඩියෝ එක පටන් ගමු. මම මේකෙදි පාවිච්චි කරන්නේ AutoCAD 2021 කවුරු හරි වෙන version එකක් පාවිච්චි කරනවා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක ස්ටුඩන්ට් version එකක් කාට හරි ඕන නම් තමන්ගේ ඊමේල් එක පාවිච්චි කරලා ස්ටුඩන්ට් version එක ගන්න අවුරුදු 3කට ගන්න පුළුවන් ස්ටුඩන්ට් version එක. ඒක ගන්න හැටි මම වීඩියෝ එකක් දාලා තිනවා. වම් පැත්තේ උඩ ගලවරේ මම මේකේ link එක දාලා තියන්නම් description එකේ දාන්නම් මේ වීඩියෝ එකේ link එක. ඕන නම් අන්තිමට දාන්නම්. වැඩි කතා නැතුව අපි දැන් වීඩියෝ එක පටන් ගමු. මේකෙදි මුලින්ම කරන්න තියෙන්නේ අලුතෙන් drawing එකක් open කරගන්න ඕනේ. ඒකට මේ උඩ කෙළවරේ තියෙන මේ මෙතෙන්ට ගිහලා new එක open කරන්න පුළුවන්. නැත්නම් සරල අපි පාවිච්චි කරන විදිහට control N බලත් එහෙමත් open කරන්න පුළුවන්. මම ඒක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් එන්නේ. මේකෙදි මෙතන දෙන්න ඕන මෙතන මම select කරන්නේ. මෙතන පළවෙනියට මෙතන open කියන එකේදී මේ drop down menu එක පල්ලෙහාට දාලා open with no template කියන එක දෙන්න ඕන. හරි ඊට පස්සේ අලුතෙන් drawing එකක් මම open කරලා දෙනවා. මේක හැඩ හුරු නැහැ වගේ නම් මෙතන මේ width ටික දාගන්න හරිනේ. ඊළඟට මුලින්ම කරන්න තියෙන්නේ තමයි unit හදාගන්න ඕනේ. unit හදාගද්දි අපි දෙකොල්ලම එකම unit එක පාවිච්චි කරනවා. මෙතනදී මම පාවිච්චි කරන්නේ metric units. unit හදන්න ලේසිම වැඩේ දෙන්නේ නිකම්ම keyboard එකේ units කියලා type කරන්න. අපෝ key එකක් ගන්නකොට මේ units කියන එක එනවා. ඒක click කරාට පස්සේ මෙතන වැඩිලා තියෙනවා මේ millimeters කියලා. ඒක තමයි පාවිච්චි කරන්න. අනිත් ඒවා මෙන්න මෙහෙම තියෙන්නේ. සමහර අය මෙතන architectural දානවා. මම decimal එක දාලා තියන්න. ඊට පස්සේ මේක millimeters දාන එක තමයි මෙතන ප්‍රධානම වැඩේ. ඊට පස්සේ ඕකේ කරන්න. ඊටසේ මම තව දෙයක් කියන්නම්. මෙතනදී මම පාවිච්චි කරන මේ snap settings. අල්ලහට ගිහලා මේ ටික් තුන තියෙන හරි right click කරාම මේක එනවා snap settings කියන එක. ඒකට ගියාට පස්සේ object snaps මම මේ set එක select කරලා තියෙන්නේ. මට ලේසි හින්දා සමහරු මේකේ කිහිපය ගන්නෙ. මට මේක ලේසි හින්දා මම මේක ඔක්කොම ගන්නවා. ඊට පස්සේ මේ polar tracking වල මම දාලා දෙන්නේ 30 60 90 120 කියන set එක. අපි දැන් template එක හදන්න පටන් ගමු. මෙතන මේ කියන step එකක් ගන්න හරියටම follow කරන්න. මුලින්ම කරන්න තියෙන්නේ මේ layout set එකක් තියෙනවා. මෙන්න මේකේ කැමති layout එකක් උඩ right click කරලා new layout කියන එක දෙනවා. new layout කියන දුන්නට පස්සේ ඔයාලට පේන හැටි මේ layout 3 දැන් මගේ තිබ්බ layout 1 2 කියලා. එතකොට 3 කියන එක අලුතෙන් ආපෙක. ඒක click කරනවා. ඒක click කරාට පස්සේ ඒක select වෙනවා. ඊළඟට මේකට right click කරලා page setup manager කියන එක select කරගන්නවා. ඊට පස්සේ අපිට ඇවිල්ලා තියෙන්නේ layout 3 කියන එක මට දැන් මේ select කරලා දෙන්නේ. සමහරවිට මෙතන මේ layout 1 2 කියන එකත් පෙන්නනවා. ඒ වුණාට අපි තෝරගන්න ඕන අපි අලුතෙන් ගත්ත layout එක. ඒකට මට අදාළ වෙන layout 3 එක. ඒක select කරලා ඊට පස්සේ modify කියන බටන් එක click කරනවා. අපි දැන් මේ උඩේ දැන් මේක හදාගෙන පල්ලෙහාට එමු. මුලින්ම කරන්න තියෙන්නේ මෙතන plot style table එක මම මෙතන monochrome කියන එක select කරගන්නවා. ඊළඟට අපි පාවිච්චි කරන name එක මේකේ අපිට දාන්න ඕන DWG to PDF කියන එක. අපි PDF නේ සාමාන්‍ය අන්තිමට print කරන්න. ඊළඟට කරන්න තියෙන්නේ properties panel එක open කරගන්න එක මේකේ. ඒකට මේ වෙන properties කියන බටන් එක click කරාම මේක එනවා. මේකේ source and size කියන එක click කරලා මෙතනදී අපි select කරගන්නේ මම දැන් ඔයාලට කියවනේ මම හදන්න යන්නේ A2 drawing එකක් කියලා A2 landscape එකක් කියලා. එතකොට ISO full blade A2 594යි 420 දිගාතර 594යි පල්ලෙහාතර 420 කියන එක. මේක තමයි මම select කරගන්නේ. ඔයාලට මෙතන පේනවා නම් තව එකක් තියෙනවා ISO A2 කියන නිකම් එකක්. ඒකයි full blade එකේ වෙනස මොකක්ද කියලා කිව්වොත් එහෙම මේ දෙකේ වෙනස තමයි මේ වම් අත පැත්තෙන් තියෙන non full blade කියන එක. ඒ කියන්නේ සාමාන්‍ය අපි අතනදී select කරොත් එහෙම ISO A2 කියන sheet එක ඊට පස්සේ එහෙම print කරොත් එහෙම මෙන්න මේ blades කියන මේ වටේට මෙහෙම gap එකක් ඉතුරුනවා. full blade කියපුවාම අපි ගන්න page එකේ සම්පූර්ණ
මෙන්න මේ විදිහට මුළු A2 කොලේම print වෙනවා. අපිට ඕන A2 එක. මොකද අපි මාජින් එක අන්තිමට ඉතුරු කරනවා. හැබැයි ඉතුරු කරන මාජින් එක ඩිසයිඩ් කරන්න අපිනේ. නැත්තම් වෙන්නේ අපි අර දීපු කොලේ ඇතුළෙන් වෙන එකක් print වෙනවා මිසක් ඒ කියන්නේ දීපු කොලේ මේ අයිඩෙන් කඩේකට ගිහිල්ලා තියෙන එක ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ. මේ මෙතන මේ අයිනේ තියෙන කඩේක් ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන ටික තමයි print වෙන්නේ. එතකොට අපිට ඩිසයින් කරන්න ඕන අපි මුළු ෆුල් පේජ් එකම ඩිසයින් කරනවා නේ. ඒකින් හින්දා ෆුල් බ්ලේඩ් කියන එක තමයි තෝරන්න ඕන. ඒ හින්දා මම මෙතන මේ ISO full blade A2 කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඕකේ කරන්න තියෙන්නේ. මෙතන මැසේජ් එකක් එනවා එකත් ඕකේ කරනවා. හරි. ඊළඟට quality එක හදන්න තියෙන්නේ. quality එක ඇවිල්ලා අපිට මෙතන දාන්න පුළුවන් maximum quality කියලා. මම සාමාන්‍ය maximum දාන්නේ. ඊළඟට මෙතන scale එක 1 to 1 තියෙන එක හොඳයි. ඊට පස්සේ අපි landscape අතර print කරන්නේ. portrait එකක් ගැහුවත් මෙතන මේ text orientation එක එන්න ඕන මේ landscape එක කියන්නේ. දැන් අපි දිග අතර මේ කොලස් තෝරගත්තත් text එක ගහන්න මේ හරස් හදන්නේ. එතකොට එතන landscape ඊට පස්සේ ඕකේ දෙන්න තියෙන්නේ. දැන් ඔයාලට වෙන තේ අර ඇතුලේ තිබ්බ එක නැති කියලා full blade එකටම ආවා. ඊට පස්සේ මේක close කරලා දානවා. හරි. දැන් මේ තියෙන්නේ අපි template එක අදින sheet එක. අපි අපේ A2 කොලේ. දැන් අපි යන්නේ මේක අඳින්න. මේක සාමාන්‍යයෙන් අඳින ක්‍රම ගොඩාක් තියෙනවා. හරිද? මම අර කලින් කිව්වා වගේ අපි හදන්න යන්නේ මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ වගේ එකක් තමයි හදන්න යන්නේ. එක එක්කෙනාට තමන් කැමති විදිහට හදන්න පුළුවන්. වෙනකොට මම සාමාන්‍යයෙන් හදන විදිහ හදාගෙන යන්න. මුලින්ම කරන්නේ මම rectangle එක තෝරගන්නවා. ඊට පස්සේ මෙතන පළවෙනි පොස් කෝණ එක දෙන්න තියෙන්නේ බිඳුව, කමා බිඳුව කියලා දීපුවාම දීලා enter වුවාම එයාලා මේ මෙතන පළවෙනි කෝණ එක ගන්නවා. ඊට පස්සේ මෙතන coordinate දෙන්න දෙන්නේ. මෙතන coordinate එක එන්නේ 594,420. හරිනේ. දැන් මේ full rectangle එක ඇඳලා තියෙන්නේ. දැන් මට මේක අර අපි අර ඇතුලෙන් margin එක ගහන්න ඕනේ. ඒක හින්දා මම මේක export කරගන්න. export කරගත්තාම වෙන්නේ අර මේකේ quality 4 වෙන් වෙලා පේන එක. ඒ කියන්නේ තනි එකක් නෙමෙයි line 4ක් විදියට ඒකට ගන්න තියෙන්නේ මේක නිකන් select කරලා EX export කියලා type කරන්න තියෙන්නේ. මේ EX ගහපුවම export කියලා නම දෙන එක. ඒක click කරාට පස්සේ හරි. දැන් ඔය වෙන වෙනම line විදියට select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟට කරන්නේ මේක ඇතුලෙන් අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ පැත්තේ මිලිමීටර් 15යි මේ පැත්තේ මිලිමීටර් 15යි යටින් මිලිමීටර් 15යි අරගෙන මේ පැත්තේ මිලිමීටර් 20ක මාර්ජින් එකක් තියෙන එක. ඒකට මම මේ offset කියන ෆන්ක්ෂන් එක තෝරගන්නවා. ඊට පස්සේ කොච්චර gap එකක්ද කියන එකට මම 15 කියලා දීලා enter එකක් දුන්නා. ඊට පස්සේ මේක select කරලා ඇතුළට 15යි. මේ පැත්තෙන් ඇතුළට 15යි. මේ පැත්තෙන් ඇතුළට 15යි. ඊළඟට මේක select කරලා මේ 15 වෙනුවට 20 කියලා type කරලා enter වෙනවා. හරිනේ. දැන් ඔන්න ඔහොමයක් හදලා දෙන්න. ඊළඟට escape ප්‍රොබ්ලම් එකෙන් අයින් වෙලා මට මේ select එක trim කරගන්න ඕන. ඒ කියන්නේ මේ අනවශ්‍ය quality කපා ගන්න. ඒකට මේ ඔක්කොම ටික select කරලා මේ විදිහට මකා ගන්නවා. හරි. දැන් අපි මාසින් එක ගහලා ඉවරයි. ඊළඟට ගන්න තියෙන්නේ මෙතන ඉඳන් 27ක් උඩින් තව ලයින් එකක් ගහන්න. ඒකට කරන්නේ ආයෙත් offset function එකම තමයි. offset එක අරගෙන 27 type කරලා enter එකක් දීලා එතන මුට්ට මෙහෙම 27ක් ගහන්න. හරි. දැන් ඊළඟට තියෙන්නේ මේකේ quality එක වෙන්න මෙහෙම කොටස් ටික බෙදා ගන්න. දැන් මේකත් කරන එක විදි තියෙනවා. ඒක කරන්න මම ලේසි දෙයක් හිතාගෙන තියෙන්නේ මෙන්න මේ වගේ චෝටි එකක් ඇඳගත්තොත් එහෙම මට ඒක ඔෆ්සෙට් කරගෙන එහෙම කරගෙන යන්න පුළුවන් ඉස්සරහට. එතකොට ඒක හින්දා මම මේ ලයින් එක මෙතනින් කඩනවා. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. break කියලා type කරන්න. break කියලා type කරපුවහම මෙතන ඔයාලට පේන්නේ නැති break at point කියලා තියෙනවා. මේ දෙවෙනියට තියෙන එක ක්ලික් කරාට පස්සේ මේ ලයින් එක ක්ලික් කරනවා. ඊළඟට අපි කොතෙන්ද කැඩෙන්න ඕනද කියලා දෙනවා. මෙන්න මේ මෙතන පොයින්ට් එක දීපුවම හරි. හරි. දැන් මේ ලයින් එක මෙන්න මෙහෙම වෙනම කැඩලා තියෙනවා. හරිනේ. අපි සාමාන්‍යයෙන් මේක කඩන්නේ 90යි 60යි 110යි ඊට පස්සේ මේ පැත්තෙන් 60යි. මේකට අර කලින් වගේම offset tool එක ගන්නවා. 90 කියලා type කරලා enter එකක් දෙනවා. 90යි ඊළඟට මේක ක්ලික් කරලා 60 කියලා type කරලා enter කරනවා. හරි 60යි.
දැන් මේක ආය ක්ලික් කරලා 110 කියලා ටයිප් කරලා එන්ටර් එකක් දීලා පස්සේ 110 කින් මෙහාට එකක් එනවා. ඊළඟට ඒ වගේම වැඩක් මොන මේ පැත්තට ගන්න ඕනේ. මේ පැත්තෙන් 61 එකක් හදන්න ඕන. ඒකට කරන්න තියෙන්නේ කලින් වගේම break කියලා ටයිප් කරලා ඊට පස්සේ break at point කියන එක දීලා මේ line එක select කරලා මේ point එකෙන් කැඩෙන්න කියලා දෙනවා. ඊට පස්සේ මේ පොඩි ගෑල් එනවා. ඒකත් ඊට පස්සේ offset object එක අරගෙන 60 කියලා දීලා enter එකක් දීලා මේක මේ පැත්තෙන් 60ක් එහා පැත්තට offset කරගන්න. හරි. දැන් ඒක හැදිලා ඉවරයි. ඊළඟට අපි තියෙන අර අපේ name එක registration number එක date එක දාන තීරුව හදාගන්න. මෙන්න මේ තීරුව. ඒකෙදි කරන්නේ gap එක 99 වෙච්ච තීරුවක් හදන්නේ. ඒකටත් මම කරන්නේ අර break කියන function එකම දීලා break at point කියන එකෙන් මේ line එක මෙන්න මේ point එක කඩා ගන්නවා. ඊට පස්සේ මේක පල්ලෙහාට 9 කින් offset කරන්න යන්නේ. offset function එක ගත්තා. 9 කියලා දුන්නා. ඊට පස්සේ මේක හරිනේ. ඒක දැන් ලස්සනට වෙනවා. දැන් අපේ ඊළඟට තියෙන ටෙක්ස්ට් ටික දාන්න. මේ ටික දැන් ලස්සනට වැඩේ වෙලා ඉවරයි. ඊළඟට තියෙන්නේ මෙතනට 9යි registration අංකයයි date එකයි දාන අර කැලි set එක හදන්න. අකුරු set එක සාමාන්‍යයෙන් අපි එතනදී පාවිච්චි ගන්නේ නම් මිලිමීටර් 3ක් උස අකුරු තමයි පාවිච්චි ගන්නේ. ඒක හදන්න මම පොඩි වැඩක් කරගන්නවා මුලින්ම. මෙන්න මේ line එක select කරලා මේ draw කියන එක පල්ලෙහාට ගියාට පස්සේ මේකේ තියෙනවා divide කියලා එකක්. මෙන්න මේ divide කියන එක select කරගෙන select object එක ගන්නවා. මෙන්න මේක divide කරන්නේ කීයකටද මම divide කරන්න ඕන. මම මේක කොටස් 9කට divide කරගන්නවා. ඒක divide කරාට පස්සේ ඔයාලට මොකද වගේම මෙහෙම divide කළා කියලා පේන්නේ නැත්නම් නිකම්ම type කරන්න ddp type කියලා ddp කියලා ගහම මේ උඩින්ම ddp type කියලා ඒක click කරාට පස්සේ මෙන්න මෙහෙම style set එක නම් මේකේ මොකක් කරේ මේක click කරලා ඔක කරපුවාම එනයි දැන් ඔන්න මේක මෙහෙම divide වෙලා තියෙනවා. හරි. ඊළඟට තියෙන්නේ අකුරු ටික type කරගන්න එක. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ගන්න. ඉස්සල්ලාම text කියන එක මේ පල්ලේ drop down එකට ගිහිල්ලා multi line text කියන එක select කරන්න. ඊට පස්සේ මේ අපි අර කඩා ඉර මේ කඩාගත්ත තැන් දෙකකට ගෙනල්ලා මෙන්න මේ හරිය පොඩ්ඩක් මෙහෙම මේක ටික ගෙනල්ලා උස මේ විදිහට මෙන්න select කරාම හරි. මේකේ රළ වශයෙන් දැම්මත් මේ මෙතන තියෙනවා උස වෙනස් කරන විදිය. මේකේ type කරේ කීයද ඕන අපිට උස කියලා. ඊට පස්සේ මේකේ සරල විදිහට අපි type කරලා දානවා මොකද්ද type වෙන්න ඕන කියලා. මම මෙතන name කියන එක ගහගන්න. මේකෙදි caps lock on කරලා තියාගන්න. මොකද අපි දෙකටම caps value type කරන නිසා. කාට හරි මේක මේ විදිහට පේලි කීපයකට type වුණත් ගන්න තියෙනවා. ඔයාලට පේනවා තියෙන මෙතන type කරන විදිහ mode එක select කරගත්තාට පස්සේ මෙතන මේ අයින විදිහ දෙකක් තියෙනවා. ඒකෙන් අල්ලලා ඒකෙන් drag කරලා මේ එහාට අද්දාම මේක හරි. හරිද? ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ තමයි මේ තියෙන මේ font එක. මේක වෙනස් කරගන්නේ කොහොමද කියන එක. මේක click කරලා control A ඔබලා ඔක්කොම අකුරු ටික select කරගත්තාට පස්සේ අපිට මේ මෙතන උඩ තියෙන එකේ මේ text කියන එකේ මේ මෙතන වැටලා තියෙන එකෙන් අපිට font එක වෙනස් කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන එක තියෙන්නේ Arial වගේ ගන්න පාවිච්චි කරන්නේ. ඒ font එක select කරාට පස්සේ ඔහොම ලස්සනට font එක select කරලා දෙනවා. ඊටු box ටික පුරවන්න මේක ආය මේ විදිහටම repeat කරන්න ඕනේ නැහැ. මේක click කරලා control C ඔබලා copy කරලා control V ඔබලා paste කරාට පස්සේ මෙහෙම තුනක් ගන්නවා. ඊට පස්සේ අපිට type වෙන්න ඕන එක type කරනවා. control A ඔබලා ඔක්කොම ටිකම කළා. ඊට පස්සේ ඊළඟට තියෙන මේ ටික අර හරි ගලින් paste කර ගන්න එක. ඒකෙදි කරන්න තියෙන්නේ මේක select කරලා මෙන්න move කියන tool එක අරගෙන මේක මේ උඩ corner එක click කරාට පස්සේ මෙන්න මේකට කෙලින් සහ මේකට පහලින් මෙන්න මේ කියන point එකට ගියලා අතන මේක කරන්න තියෙන්නේ එහෙමයි. මේක කරන්න තියෙන්නේ escape එකුවා. ඊට පස්සේ මේක select කරගත්තා. move කියන tool එක ගත්තා. මේ විතර උඩ corner එක select කරා. එතනින් මෙන්න මේ පල්ලයට මෙතනින් මෙහාට මේ තියෙන විදිහට කියලා වෙස් තියලා. හරිනේ. දැන් මේ ඉරි ටික අයින් කරන්න ඕන නම් මේ පැත්තට මෙන්න නිල් පාට කොටුව select කරන්න පුළුවන්. කියන්නේ කොළ පාට කොටුව කියන්නේ මේ පැත්ත අපි මොකක් හරි click කරලා වම් ගෙනිච්චොත් කොළ පාට කොටුව වෙන්නේ. දකුණට ගෙනිච්චොත් නිල් පාට කොටුව. නිල් පාට කොටුවෙන් කියවෙන්නේ අපි මේ නිල් පාට කොටුවට සම්පූර්ණ මේ අදාළ දේ අඩංගු කරොත් විතරයි ඒක select වෙන්නේ.
බාගට ඩවුන් කරොත් එහෙම සිලෙක්ට් වෙන්නේ නැහැ. කොළ පාට කොටුවෙන් කියන්නේ ඒකේ මොකක් හරි පොඩි කැලලක් ගෑවුනොත් ඒක සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ අපිට මේක මකා ගන්න ඕන. මෙන්න මේ විතර එහෙම වෙනවා. ඩිලීට් එක මකා ගන්නවා. හරිනේ. ඉතුරු ටෙක්ස්ට් ටිකක් ඒ විදිහටම ගහන්න තියෙන්නේ. ඊළඟට මෙතන ඔයාලගේ අර අයිකන් එක දාගන්න පුළුවන්. ඒ ටික තනියම කරගන්න පුළුවන් නේ. ඔයාලට මේ වෙන්නේ මම ඒ වගේ හදාගත්ත ටෙම්ප්ලේට් එක. මේකේ මේ තියෙන්නේ මේක මේක රෙජිස්ට්‍රේෂන් නම්බර් එක දිනේ ඊට පස්සේ මම මේ 2024 එකක් ඒක මේකේ මම 2020 කියලා අවුරුද්දක් ගහලා දෙන එතකොට මට තව ටයිප් කරන්න තියෙන ප්‍රමාණය තවත් අඩු වෙනවා ඊට පස්සේ ඩ්‍රොයිඩ් නම්බර් එක ඊළඟට all dimension millimeters scale කියලා දෙන්න තියෙන ඊළඟට ටයිටල් එක ඊට පස්සේ මම මේක ඇවිල්ලා තෝරන් තියෙන්නේ third angle එකක් මම ඔයාලගේ පහසුවට කියන්නේ මේ වගේ කීපයක් හදලා තියාගන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලට වෙන්නොත් එහෙම ඔයාලට පේනවාද මම මෙතන landscape first angle layer 2 එකක් landscape third angle layer 2 එකක් ඊට පස්සේ portrait first angle layer 2 එකක් portrait third angle layer 2 එකක් ඒ වගේ මේ 4 එකක් කියලා තියෙනවා. මේකට මේ පස්සේ හදාගත්තා. අපි පාවිච්චි කරන දැන් මේ තුන මේ හතර. එතකොට මෙහෙම එකක් හදාගන්න කියන ලීසිය තියෙන්නේ අපිට ආය drawing එකක් first angle එකක් කරන වෙලාවට ආය අපිට අතන මේ drawing එකේ template එකට ගිහිල්ලා මේක ආය ඇඳලා දාන්න ඕනේ නැහැ. නිකම් මේක එතන තියෙනවා. එහෙම මේකේ dimension ටික ලාවට මතක් කරොත් එහෙම මෙතන තියෙන්නේ අපි මේකේ center point එක ගන්න ඕන. මෙතන මේ කොනේ ඉඳන් 17.5ක් මේ පැත්තට වෙන්න. ඊට පස්සේ මේකේ array තියෙන්නේ ඇතුළේ රවුමේ array 3යි එළිය රවුමේ array 5යි. ඊළඟට මේ පැත්තේ ඉඳලා ඒ වගේම තමයි. මේ පැත්තේ center එකේ ඉඳන් මෙතන පටන් ගන්න තැනට 12.5යි. අපි දැන් මේ හදාගත්ත drawing template එක save කරන්න විදිහ බලමු. ඒකට කරන්න තියෙන්නේ මේ දැන් ගිහිල්ලා මේ save කියන option එක click කරනවා නැත්නම් මේ drawing icon එක click කරපුවම save as කියලා දෙනවා. ඒක save හරි වුණ එකක්. ඊට පස්සේ අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ අපි type එක select කරන්න ඕන. මොකද ආයෙ type එක select කරපුවම location එක select කරලා type එක select කරලා එහෙනම් ආයෙ වෙන තැනකට යනවා. ඉස්සෙල්ලාම type එක select කරන්න ඕන. type එක තමයි AutoCAD drawing template extension එක තියෙන්නේ .dwt කියලා. ඒක select කරනවා. ඊට පස්සේ මෙහෙම තැනකට යනවා. මෙතන save කරන්න එපා. يعني මේක ඇවිල්ලා මේ C එකේ තියෙන තැනක් මේක අපිට හොයන්නත් බෑ පස්සේ. ඒකෙන්ද අපි අදාළ තැනක save කරගන්න. මම මේක desktop එකේ දැනට දාන්න. දාලා file name එකක් දෙන්න දෙන්නේ. මේක ඇවිල්ලා මම දැන් landscape A2 එක ගන්න. ඒකට ඔයාලා third angle first angle එහෙම දැම්මොත් ඒ දෙකත් දාගන්න. ඊට පස්සේ save කියන option එක දෙන්න. මෙතන අහනවා description එකක් දාන්න කියලා. description එක නැතුවත් save කරේවි. ඊට පස්සේ okay දෙනවා. save කරන තැනට ගිහලා බලන්න ඔයාලා template එක දෙන්න ඇවිල්ලා තියෙයි. මම අර කලින් කිව්වා වගේම මේකේ first angle mark එක දාලා එකක් save කරගන්න. third angle mark එක දාලා තව එකක් save කරගන්න. ඊට පස්සේ එතකොට ඔයාලට ලේසි drawing එක දෙන්න දුන්න වෙලාවට තව template එකට දාන්න විතරයි දෙන්නේ. මේක ඇඳලා ඉන්න ඕනේ ආයේ. ඒකට පුළුවන් තරම් වැඩ ලේසි කරගන්න මේක තියෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ මේ viewport එක මේ template එකේ මේ ඇතුළේ තියෙන මේ මෙන්න මේ viewport එක ඇතුළට අපේ drawing එක හරියට place කරගන්න drawing එක ඇඳලා ඒක මම වෙන වීඩියෝ එක දාලා තියෙනවා. ඒක මේ වීඩියෝ එක අන්තිමට මම දාන්නම් ඒකේ link එක description එකේ දාලා තියෙනවා. ඊට පස්සේ අර කලින් කිව්වා වගේම ඔයාලට AutoCAD original student version එකක් ගන්න ඕනේ. ඒක ගන්න හැටි account එකක් හදලා ගන්න හැටි මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ ටිකත් බලන්න channel එක subscribe කරන්න. Thank you. Thank you.